සුබ දවසක් සියලුම දෙනාට. අදත් ඔන්න සතියක විරාමයකින් පස්සේ අලුත් වීඩියෝ එකක් කරනවා. අද වීඩියෝ එක ටිකක් වෙනස් විදිහට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම අද ඔයගොල්ලන්ට කියලා දෙනවා ඔයාගේ ළඟ තියෙන ස්මාර්ට් මොබයිල් එකේ වොලියුම් එක 95%ක්ම වැඩි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාගේ අලුත් හෝ පරණ මොබයිල් එකේ මම මේ කියලා දෙන ටිප් දෙක හරියට කරොත් අනිවාර්යයෙන්ම ඔයාට පුළුවන් 95%ක් ඔයාගේ වොලියුම් එක වැඩි කරගන්න. ඉතින් සාමාන්‍ය අපි මොබයිල් එකේ ෆිල්ම් එකක් බලනවා, ඒ වගේම මියුසික් එකක් අහනවා. ඔය වෙලාවට සාමාන්‍ය වොලියුම් එක අඩු වෙච්චාම හරි බෝරින්. ඒකින්ද අපි බලමු මේ ට්‍රික් දෙක පාවිච්චි කරලා ඔයාගේ මොබයිල් ෆෝන් එකේ වොලියුම් එක වැඩි කරගන්නේ කොහොමද කියලා ලේසියෙන්ම. මම මේ කියලා දෙන ට්‍රික් දෙක හරියටම බලාගන්න, ස්කිප් කරන්න එපා වීඩියෝ එක. අනිවාර්යයෙන්ම මේ සිටින් ටික ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඒකින්ද අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලලා මේ මම කියලා දෙන විදිහට මේ සිටින් ටික හදාගන්න. ඔයාලට පැහැදිලිවම තේරෙයි කොච්චර වොලියුම් එකේ වෙනසක් සිද්ධ වෙලා තියෙනවද කියලා. ඉතින් වැඩි කතාවක් නැහැ. අපි ගිහින් බලමු වැඩේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මගේ යාළුවෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම යටින් තියෙන subscribe කියන බටන් එක touch කරන්න. ඊට මෙහා පැත්තෙන් තියෙන bell icon එක all එකට දාලා තියාගන්න. මම මේ වගේ tech video එකක් දාපු ගමන් ඔයාලට පුළුවන් notification එකක් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් එහෙනම් අපි ගිහින් බලමු වැඩේ කරන්නේ කොහොමද කියලා. හරි, මම ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේම මේක මම ස්ටෙප් දෙකකට සිස්ටම් දෙකක් කියලා දෙනවා. ඉතින් මේක 100% සාර්ථකයි. මම පළවෙනි ස්ටෙප් එක මේ විදිහට කියලා දෙන්නම්. ඔයා මෙන්න මේ ඇප් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක් දෙකම. ඒ දෙකෙන් ගිහිල්ලා ඒක ඩවුන්ලෝඩ් කරගන්න.